ශානා ශානා ඔබ අහනවද මගේ ස්ටෝරිය? මගේ ස්ටෝරිය. බාබා. මලකට මැස්සම රොබි පිටිස්සම ඉදි මග හැරි ගිය අවසානේ කලකට ඉස්සලා දෙවඟන වෙස්වලා මලකට බැස්ස මේ අස්සනේ කුණු ගොඩේ මැස්ස මං තේරුම් ගත්තේ පස්සේ මං ඒත් මම පන පිටින් සඳ මාලේ සිඳ යන සන්තකේ සැලරේ නිවන් දකි අනේ අනිච්චන් සංසාරේ. මලකට මැස්සම රොබි පිටිස්සම ඉදි මග හැරි ගිය අවසානේ කලකට ඉස්සලා දෙවඟන වෙස්වලා මලකට බැස්ස මේ අස්සනේ කුණු ගොඩේ මැස්ස මං තේරුම් ගත්තේ පස්සේ මං ඒත් මම පන පිටින් සඳ මාලේ සිඳ යන සන්තකේ සැලරේ නිවන් දකි අනේ අනිච්චන් සංසාරේ. සඳ වට ගෙතු ගෙත්තම් වගේ පුංචි තරු රෑන ඒ මගේ ලෝකෙ වට කරගෙන මට ගෙන හීන ඒ දෙන්නෙක් එක්ක බෙදාගෙන කන්න වුණා මගේ නෝනා. ඒ ගුත්තිල මූසිල එකතු වෙලා වැහුවා වගේ වීණා. ඒ ලෙඩ්ඩු ගැන හොයලා බලලා ලෙඩ කිව්වර දොස්තර මම උඹට ආදරෙයි කිව්වේ හොයලා නෙමෙයි විස්තර. මේ ගෙවල් වලට කියමු කිව්වම ඒවා දැම්මා පහුවට උඹේ ඇඩ්‍රස් එකවත් කිව්වද බොල මං පුන පුන ඇව්වට පැනලා යමු කිව්වා මම ගොනා වගේ ඇව්වා. පැනලා ගිහපු මුල් දවසේ මම එළි වෙනකම් බිව්වා. උඹ රාට කෑම ඉව්වා වල අත උඩින්ම කිව්වානේ මං අටක් කාලා කටවල් දෙකක් උඹට අනලා කැව්වා. උඹ තරුවක් කරලා මාව පොළවට එවලා අතර මැද්ද කවි තියලා දෙයියෝ ලොකු වරදක් කරලා ජීවිත කාලේ පෙර පුර ළඟට ගත්තේ උඹව ඉඹලා. උඹ ගියා පැදුරක් නොකිය ම කෙල්ලේ මගේ ආදරේ මග හැරලා. උණුහුමට ආස මම දැන් ඉන්නේ හීතලේ. මගේ තනිය රැකේ බයිට් එක සුරුට්ටුවයි බෝතලේ. මේ කලබරව හිටපු මම රැවටුණා උඹේ රැජිනට හිස් කෝප වටේ තියා මං දැන් කෙල්ලේ ගෙදර යන්නේ රුයිතට. මං ගෙදර යන්නේ රුයිතට. ගෙදර යන්නේ රුයිතට කන පැලෙන බීලා ඔළුව සාක්කුවේ දාන් බෝතලේ අතේ තියන්. ඔව් මං හෙටත් ගෙදර යනවා රුයිතට. මලකට මැස්සම රොබි පිටිස්සම ඉදි මග හැරි ගිය අවසානේ කලකට ඉස්සලා දෙවඟන වෙස්වලා මලකට බැස්ස මේ අස්සනේ කුණු ගොඩේ මැස්ස මං තේරුම් ගත්තේ පස්සේ මං ඒත් මම පන පිටින් සඳ මාලේ සිඳ යන සන්තකේ සැලරේ නිවන් දකි අනේ අනිච්චන් සංසාරේ. බස් එකේදී දැක්කේ දැකපු ගමන් වැදුන බොක්කේ කි පිළිවෙලකට මුල ඉඳන්ම සේම ඇරියනේ හැක්කේ. අන්ද මන්ද වුණා ඒකි බස් එක ලොකු බෝලෙන් මගේ උක්කසීම පටන් ගත්තේ කරේ තිබ්බ මාලෙන්. කල් ගියා ටික ටික දින ගෙවුණා එක දෙක සුදු මූණ හුරතලය හැමදේම දැක දැක මචං උඹට කොහොම මං කියලා ඉවර කරන්නද පල් වෙලා ඇටි ගැහිලා මචං චෝර වෙනවා මගේ දුක කෝටිපති බෑනා මගේ නැන්දගේ සුදු බෑනා දුර ඉඳන් ඔට දාන බව මට හොඳින් පේන කලකන්නි මහ සෝනා අරන් ගියා මගේ නෝනා. ඒ මගේ කැස්ස වගේ පිටට පොඩ්ඩක් තට්ටු කරපන් ශානා. ඒ ඔයා මගේ පණ කියලා ඔළුව ඉඹලා සින්දු කියලා හිටපු එකේ ගියා හොටු පුරපු ඩෑන්සුවක් තියලා අපේ අම්මා බත් අනලා කට කට මට කවලා අහනකෝ පුතේ අර උඹේ සුදු නෝනා කියලා. දුකයි මචං ගොඩක් වහ බොන්න හිතුණා අනන්තවත් රට්ටු අහන ප්‍රශ්න වලට කොහොමද දෙන්න උත්තර. ලැජ්ජාවේ සන්තෝසයි ඉතාමත් මම තනි කඩවේ උඹ වගේම මාත් බලනවා මංගල කිංගිනි පාත්තර. අන්තරායක දෙයියන්ගේ පිහිටයි සඳමාලි. මලකට මැස්සම රොබි පිටිස්සම ඉදි මග හැරි ගිය අවසානේ කලකට ඉස්සලා දෙවඟන වෙස්වලා මලකට බැස්ස මේ අස්සනේ කුණු ගොඩේ මැස්ස මං තේරුම් ගත්තේ පස්සේ මං ඒත් මම පන පිටින් සඳ මාලේ සිඳ යන සන්තකේ සැලරේ නිවන් දකි අනේ.